මගේ ආදරණීය දුවල පුතාලා ඔක්කොටම සුබ දවසක්. ඒ වගේම ආයුබෝවන්. ඉතින් පුංචි දුවේ පුතේ DP Kids channel එකත් එක්ක එකතු වෙන ඕගොල්ලන්ට මම එන්නේ හැමදාම හරි ලස්සන කෙටියෙන් ඉක්මනට කරන්න පුළුවන් craft එකක් කරන්නේ කොහොමද කියලා ඕගොල්ලන්ට කියලා දෙන්න. අන්න ඒ දැනුම අරගෙන එන මම අද පුංචි දුවේ පුතේ ආවේ ඕගොල්ලන්ට ලස්සන වලහෙක් කොහොමද හදන්නේ? ලස්සන වලහෙක් කොහොමද හදන්නේ කියලා දෙන්න. ඔන්න ඉතින් අපට ඕන වෙනවා ඕගොල්ලෝ හදන්න කැමති ප්‍රමාණය වලහ හදන්න කැමති ප්‍රමාණය රවුම. ඒ වගේම ඒ රවුමට සරිලන්න මූණක්. එතකොට රවුම් දෙකක් ඕගොල්ලෝ මෙන්න මේ විදිහට කපා ගන්න ඕනේ. ඒ වගේම තව පුංචි රවුම් දෙකක්, ඒ වගේම තව කඩදාසි කෑල්ලක් ඕන වෙනවා, කාඩ්බෝඩ් කෑල්ලක් හරි අපට ඔන්න මේක හදන්න. හරි අපි බලමු. ඔන්න ඇඟ පොඩ්ඩක් මම අයින් කරනවා. ඔන්න මම ඔළුව පොඩ්ඩක් ගත්තා. අරගෙන මම කපාගත්ත පුංචි රවුම් දෙක තියෙනවනේ පුංචි දුවේ පුතේ. අනේ රවුම් දෙක මෙන්න මෙහෙම අපි පොඩ්ඩක් කළු පාට ගාලා හදා ගන්නවා. දැන් මේ රවුම් දෙක කපා ගන්න කිව්වේ ඔයගොල්ලන්ට කන් දෙකට. දැන් මම මේ හදලා සම්පූර්ණ වීඩියෝ එක බැලුවට පස්සේ ඔයගොල්ලන්ට තේරෙනවා කොහොමද මේ ප්‍රමාණවල වලට මේව කපා ගන්න කියලා. ඔන්න ඉතින් සම්පූර්ණ වීඩියෝ එක බලලා ඔන්න ඊළඟට මේ පරිමාණයන් තේරුම් අරගෙන ඔයගොල්ලෝ නැවතත් වීඩියෝ එක නරඹන ගමන් හරි මතකෙන් හරි ඔන්න ඔයගොල්ලන්ට පුළුවන්. ඔන්න අපි රවුම් දෙක මෙහෙම ඇඳගත්තට පස්සේ අපි සූදානම් වෙන්නේ මේ වලහගේ කන් දෙක අලවන්න. ඔන්න මම ගම් චුට්ටක් ගාලා දැන් මේ ගම් ගන්න ඕනේ ඔයගොල්ලෝ මේ කළු පාට ඇඳපු තැන. ඔන්න ගාලා අපි මේ ආවේ කන මෙන්න මේ විදිහට හදා ගන්නවා. ඊට පස්සේ අනිත් කනත් අරගෙන අපි ඔන්න මේ පැත්තට හදා ගන්නවා. ඔන්න කන් දෙක හදාගත්තා. ඊට පස්සේ අපි මෙයාගේ නහය අඳින මෙන්න මේ විදිහට නහය ඇඳලා ඔන්න මෙයාට කටත් අපි අඳින මෙන්න මේ විදිහට හුරතල් විදිහට. ඔන්න ඊට පස්සේ අපි S2 එන්න ඕන තැන් දෙක ලකුණු කරගෙන මෙයාට S2 කුත් තියෙනවා. ඔන්න දැන් පුංචි දුවේ පුතේ අපි මෙයාගේ ඔන්න මූණ හදාගෙන ඉවරයි. ඔන්න ඊට පස්සේ අපි පුංචි කඩදාසි කෑල්ලක් අරගෙන පුංචි දුවේ පුතේ ටිකක් මෙයාගේ මූණ අපට පද්දන්න අර එහෙම මන් නැත්තම් සොලවන්න පුළුවන් විදිහට හදාගත්තොත් මෙයාගේ ත්‍රිමාන ගතිය වැඩිනේ. මෙන්න මේ විදිහේ කාඩ්බෝඩ් එක අරගෙන මේක නවලා අරගෙන මෙන්න මෙතන ගම් ගාලා අපි මෙයාගේ මූණේ අලවගෙන ඊට පස්සේ තීරණය කරනවා ඇඟේ කොයි හරියට අලව ගත්තොත්ද මෙයාගේ හරි පෙනුමක් එන්නේ කියලා. මොන්න එහෙම අලවගෙන දැන් ආපහු අපි මේ කෑල්ලෙත් ගම් ගාලා අපි බලමු කොයි හරියෙන් අලව ගත්තොත්ද මෙයාට හරි පෙනුමක් එන්නේ. මට හිතෙනවා මෙන්න මේ වගේ අලව ගත්තොත් මෙයාගේ පෙනුම ඒවි කියලා. මොන්න ඒක නිසා මම මෙයාව මෙන්න මේ හරියෙන් අලව ගන්න. ඔන්න එතකොට මෙන්න මෙහෙම එනවා මෙයාව. හරි. දැන් අපි බලමු මෙයාට කකුල් හතරක් දාන්න ඕනේ නේද? හොඳයි. ඔන්න මම ඔන්න මෙහෙම කොලයක් දෙකට නවලා අරගෙන ලකුණු කරගන්න මෙන්න මේ වගේ කකුල් හතරක් මෙන්න මේ වගේ ප්‍රමාණයෙන් මෙයාට එන්න ඕනේ කියලා.
ඒ වගේම තමයි කකුල් හතර දැන් කකුල් පුංචි දුවේ පුතේ මෙහිම රවුම් වෙනවනේ. ඔන්න ඒ විදිහට අපි රවුම් හැඩෙත් මේ හතරේ කපා ගමු. ඔන්න කපා ගත්තට පස්සේ පුංචි දුවේ පුතේ මෙයාගේ කකුල් හතර පොඩ්ඩක් හැඩ කරගන්න ඕනේ අපි ඉතින්. ඔන්න මේකට මම මේ විදිහට දාලා මේ පොඩ්ඩක් හැඩ කරගන්නවා. හැඩ කරගත්තට පස්සේ අපි බලමු මෙයාගේ කකුල් ටික එකතු කරගන්න. ඔන්න මෙයා මෙහෙම ගත්තා. ඔන්න කකුල. ඔන්න මෙයාගේ අනිත් කකුල. ඔන්න ඉස්සරහා කකුල් දෙක. ඉතින් මෙහෙම ඇඳලා පුංචි බෑග් එකක් වගේ ලස්සනට මෙයාට හදලා දීලා තව ටිකක් මෙයා ලස්සන කරගන්න. ඔන්න ඔහොම ලස්සන වලස් බබෙක් අපි හදලා ඉවර කරගන්න. මෙන්න මේ විදිහට තමයි ලස්සන වලස් බබෙක් අපි හදාගන්න. ඉතින් ඔන්න කියලා දුන්න ලස්සන වලස් බබෙක් හදන විදිය ඔයගොල්ලන්ට පුළුවන් මෙන්න මේ වගේ තවත් හරි අපූර්ව නිර්මාණ කරන්නේ කොහොමද කියලා ඉගෙන ගන්න දැනගන්න බලන්න DP Kids එක දිගින් දිගටම එකතු වෙන්න. ඉතින් මම අදට සමු ගන්නවා. එහෙනම් සියලු දෙනාටම සුබ දවසක්.